සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔයාලට පේනවා ඇති ලස්සනට තියෙන මෙන්න මේ කෑම එක. ඉතින් හරිම රසයි, ඒ වගේම හරිම පහසුයි හදාගන්න. බබාලට උදේට ඉස්කෝලේට ගෙනියන්න උනත් හදලා දෙන්න පුළුවන්. අපි බලමු මේක අපිට හදාගන්න ඕන වෙන ද්‍රව්‍ය මොනවද කියලා. මෙතන මම අරන් තියෙනවා පාන් පිටි ග්‍රෑම් 200ක ප්‍රමාණයක්. ඒකට මම එකතු කරගන්නවා රසායනුව ලුණු. මේක මම ප්‍රමාණයක් කියන්නේ නැහැ. ඕගොල්ලන්ගේ රසායනුව ලුණු එකතු කරගෙන මේ වගේ පොඩ්ඩක් කලවම් කරගන්න. ඊට පස්සේ මම මේක වතුර එකතු කරලා අනා ගන්නවා. ඕගොල්ලෝ සාමාන්‍යයෙන් රොටි අන්න ප්‍රමාණය තියෙන්නේ ටිකක් ඝන ඩෝ එකක් තමයි අනා ගන්න ඕනේ. ගොඩාක් දියට අනා ගන්න එපා. මම වතුර එකතු කරලා මුලින්ම හැන්දෙන් මේ වගේ පොඩ්ඩක් කලවම් කරලා හරි ගස්ස ගන්නවා. වතුර ටිකෙන් ටික එකතු කරන්න. ගොඩාක් වතුර එකතු කරගන්න එපා. අපේ අවශ්‍ය පදම එනකල් අපි මෙන්න මේ වගේ එකතු කරලා හොඳට අනා ගන්න ඕනේ. ඕගලන්ට පේනවා ඇති දියාරු නැති ටිකක් ඝන ඩෝ එකක් තමයි තියෙන්නේ. පේනව නේද ඔයාලට? රුටියක් හදාගන්න ප්‍රමාණයට තමයි මේ පිටි එක අනාගෙන තියෙන්නේ. අපිට එතකොට අපි හදාගන්න එක හොඳට තුනී කරලා හදාගන්න පුළුවන්. මෙන්න මේ ප්‍රමාණයට ඕගොල්ලෝ හදාගන්න හතේ ඇලවෙන්නේ නැති. මම දැන් මේකට එකතු කරගන්නවා තෙල් මේස හැඳි 1/2ක වගේ ප්‍රමාණයක්. 1/2ක් දෙකක් වගේ ඕගලන්ට එකතු කරගන්න පුළුවන්. තෙලුත් එකතු කරගෙන මේක හොඳට අනාගන්න. විනාඩි 5ක් විතර හොඳට අනාගන්න. ඊට පස්සේ තමයි අපේ මේ ඩෝ එක සොෆ්ට් එකට වගේ තියෙන්නේ තෙල් එකතු කරාට පස්සේ. ඕගලන්ට පැහැදිලි ඇති කියලා මම හිතනවා. ඕගලන්ට දැන් උනත් පේනවා ඇති. මෙන්න මේ වගේ තමයි අපි අනාගන්න ඩෝ එක තියෙන්නේ. ඊට පස්සේ අපි මේක විනාඩි 20ක් වහලා තියන්න ඕනේ. අපි මේක වහලා විනාඩි 20ක් අපේ කරි එක හදාගමු. භාජනයක් රත් වෙන්න තියලා තියෙනවා. ඒකට මම එකතු කරගන්නවා තෙල් මේස හැන්දක ප්‍රමාණයක්. ඒක හොඳට රත් වුණාට පස්සේ අබ තේ හැඳි කාලක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඒක පොඩ්ඩක් පුපුරන්න දෙන්න. ඊට පස්සේ එකතු කරගන්නවා තලාගත්ත සුදු ලුණු මේස හැන්දක්. ඒකත් ටුට්ටක් තෙලේ මේ වගේ බැදගන්න. දැන් එකතු කරගන්නවා රම්ප කරපිංචා ටිකක්. ඒකත් තෙලේ පොඩ්ඩක් අපි මේ වගේ බැදගමු. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා කපාගත්ත ලුණු ගෙඩියක්. මෙතන අරන් තියෙන්නේ එක ලුණු ගෙඩියයි ටිකක් ලොකු ලුණු ගෙඩියක්. මොකද අපි එක ලුණු ගෙඩියකින් තමයි අද මේක හදන්නේ. ලොකුවට කරන්න ඕන නැහැ. ඇත්තටම එක ලුණු ගෙඩියකින් අපිට ගොඩාක් මේක හදාගන්න පුළුවන්. ලොකු ලුණු ගෙඩියක් මේ වගේ තෙලේ චුට්ටක් බැදගන්න. ඊට පස්සේ මම මේකට එකතු කරනවා නයිමිරිස් එක කරලක් කපලා. මොකද නයිමිරිස් හරි රසයි. මම නයිමිරිස් එකතු කරගන්නේ ඒකයි. අමුතුම සුවඳක් තියෙනවා. අම්මිරිස් වලට වැඩිය අම්මිරිස් උනත් ඕගොල්ලන්ට එකතු කරගන්න පුළුවන්. ඒ වගේම රසායනුව ලුණු ඒකත් එකතු කරගෙන කලවම් කරගන්න. කහ තේ හැඳි කාලක් වගේ එකතු කරගන්න. ඒ වගේම මිරිස් කුඩු මේස හැන්දක්, කටර් කුඩු මේස හැන්දක් ඔයගොල්ලන්ගේ රසායනුව ඒක එකතු කරගන්න පුළුවන්. ඒකත් මේ වගේ හොඳට එකතු කරලා කලවම් කරගන්න. මන් රසය වැඩි කරගන්න සෝස් මේස හැන්දකුත් එකතු කරලා මේක හොඳට මේ වගේ කලවම් කරගෙන දැන් මම මේක ලිපෙන් අයින් කරගන්නවා. මේ තියෙන්නේ අපි අනලා විනාඩි 20ක් තියාගත්ත ඩෝ එක. ඕගොල්ලන්ට බලාගන්න පුළුවන් විනාඩි 20ක් තිබ්බට පස්සේ පොඩ්ඩක් ඒක සොෆ්ට් ගතියක් තියෙනවා. මේ පේනවා නේද? මෙන්න මේ වගේ පොඩ්ඩක් තියෙනවා. අපි ඒක මේ වගේ රෝල් කරලා පොඩ්ඩක් දික් අතට රෝල් කරගෙන ඒක සමාන කොටස් වලට කපා ගන්න. ඕගොල්ලන්ට කැමති කොටස් ගානකට මේක කපා ගන්න පුළුවන්. ගොඩාක් ලොකුවට ගන්න එපා පිටි කොටස්. සාමාන්‍ය ප්‍රමාණික මෙන්න මේ වගේ ප්‍රමාණ වලට අරගෙන ඕගොල්ලෝ මේක මේ වගේ අතේ තියලා රෝල් කරගන්න කුඩා බෝල හදාගන්න. හැම කොටසක්ම මෙන්න මේ වගේ කුඩා බෝල හදලා ඕගොල්ලෝ පිඟානකට තියලා මේ වගේ අඩුක් කරලා තියාගන්න. ඒක අපිට පහසුයි අපි හදාගන්න එකට. ඊට පස්සේ එකකින් එකක් අරගෙන ඕගොල්ලෝ රෝලින් පින් එකකින් මෙන්න මේ වගේ තුනී කරන්න. ගොඩාක් තුනී කරන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයකට මෙන්න මේ වගේ තුනී කරගන්න. මේක තුනී කරගෙන අපි හදාගත්ත කරි එකෙන් බොහොම පොඩි කොටසක් තියලා ඕගොල්ලෝ දන්නව ඇති ඩම්ප්ලින් හදන්නේ. අන්න ඒ වගේ මේක වටේට එකතු කරගන්න. මෙන්න මේ වගේ
වටේට එකතු කරගෙන මේකේ උඩ කොටස හොඳට තද කරගන්න. මොකෝ එතනින් ගැලවිලා යන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ අල්ලේ තියලා පොඩ්ඩක් තද කරගන්න. ඒකල වටේට ඒක රවුමකට හරි ගස්සලා තියාගන්න. මම දැන් හදාගත්ත ස්නැක් එක ස්ටීම් කරන්න යන්නේ. ඔයගලන්ගේ රයිස් කුකර් එකේ මේ වගේ කොටසක් ඇති. ඒකේ තෙල් ගාලා මේ වගේ හරි ගස්ස ගන්න. ඊට පස්සේ අපි හදාගත්ත ස්නැක් ටික මෙන්න මේ වගේ පිළිවෙලකට තියලා අඩු කරගන්න. අපි දැන් මේක ස්ටීම් කරගන්න යන්නේ. හොඳට උතුරන වතුර එකක් කලින් තියලා තියන්න. ඊට පස්සේ අපි ඒක උඩින් මේක තියලා හොඳින් ස්ටීම් කරගන්න ඕනේ විනාඩි 20ක පමණ කාලයක්. මේ තියෙන්නේ විනාඩි 20ක් ස්ටීම් කරගත්ත ස්නැක් ටික. අපි දැන් මේක ලිපෙන් අයින් කරගමු. අයින් කරගෙන ඉවර වෙලා ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මේ වගේ හොඳට තැම්බිලා තියෙනවා. අපි දැන් මේක පොඩ්ඩක් නිවෙන්න තියලා තියමු. මම දැන් භාජනයක් රත් වෙන්න තියලා ඒකට තෙල් මේස හැඳි දෙක වගේ ප්‍රමාණයක් තමයි එකතු කරගන්නේ. ඊට පස්සේ ඒක හොඳට රත් වුණාට පස්සේ හදාගත්ත ස්නැක් එක මෙන්න මේ වගේ තෙල් එකට දාලා ඉවර වෙලා අපි මේක බැද ගන්න ඕනේ රන්වන් දුඹුරු පාටක් එනකල්. ඕගොල්ලෝ දැකලා ඇති golden brown color කියන්නේ ලස්සන දුඹුරු පාටක් මෙන්න මේ වගේ තියෙන්න ඕනේ. මේ වගේ ඔක්කොම එකපාර බැද ගන්න ඕගොල්ලෝ දෙපැත්ත මාරු කර කර මේ වගේ ලස්සනට තියෙන්න ඕනේ අපි බැද ගන්න ස්නැක් ටික. ඕගලන්ට පැහැදිලි ඇති. මේක පොඩ්ඩක් බදිනකොට පිම්බිලා වගේ එනවා. හරිම ලස්සනයි. ඇත්තටම හරිම රසයි. මෙන්න මේ වගේ බැද ගන්න. අපි දැන් මේක බැදිලා ඇති. මේක අයින් කරගමු ලිපෙන්. ඕගලන්ට බලා ගන්න පුළුවන් අපි හදාගත්ත අනියන් ස්නැක් එක මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. මේක ටිකක් අර ඩම්ප්ලින් එක වගේ. නමුත් ඩම්ප්ලින් නෙවෙයි. හරිම රසයි. ඕගලන්ට ඕන වෙලාවක රෑ කෑමකට උදේකට උනත් හදාගන්න පුළුවන් මේක. අද අපි හදාගත්ත අනියන් ස්නැක් එක තමයි මේ. ඉතින් ඔයාලටත් මේක ඕනම වෙලාවක හදාගන්න පුළුවන්. හරිම පහසුයි. බබාලට ඉස්කෝලේ ගෙනියන්න උනත් ඔයාලට මේක හදලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ උදේ කෑමකට රාත්‍රී කෑමකට උනත් හදන්න පුළුවන්. මේ පේනව නේද කඩනකොට. හයිය නැහැ. සොෆ්ට් එකට තියෙනවා. පිටිග්‍රෑම් 200කින් ඕගලන්ට ඇති වෙන්න කණ්ඩ හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.